මේ තරගය. අපි පුලි තරගය ආරම්භ කරමු. අන්න විනිශ්චය මණ්ඩලයේ සූදානම්. ஏறுங்க ஏறுங்க ஏறுங்க. අනිවාර්යයෙන්ම දෙන්න අත්පොළ සන්නාදයක් ග්‍රීස් ගහත් ඔන්න දැන් තරණය වෙනවා. ඔව්, අපි නිරන්තරයෙන්ම ආයාසයෙන් සිටිනවා මේ බක් මහ උළෙල අපේ ආදරණීය ජනතාවට අපේ කොල්ලෝ ටිකට පුංචි සහයෝගයක් දෙමු. ඔවුන්ගේ ලව්සුව වැඩි කරලා දෙමු. මොකද අමාරුම තරගයක් තමයි ලස්සන ගහ, නිස්සල ගහ තරණය කිරීම. ඔවුන්ට පොඩි සහයෝගයක් ලබා දෙමු අපේ ආදරණීය කොල්ලෝ ටිකට. තරඟයි ඕනෙම තරඟයක විනෝදකාමී පැත්තක් තියෙනවා. ඒ සමගින් කනාට කිරිකැවීමේ තරඟයත් ඒ විදිහට අවසන් වුණා. ඊළඟ තරඟ ගැන පොඩි හැඳින්වීමක් කරොත් අපේ සංවිධායක මණ්ඩලය පවසන පරිදි මීළඟ තරඟය තමයි අනිවාර්යයෙන්ම නටන්න ඕනේ. අවුරුදු 15ට ඉහළ, අවුරුදු 15ට ඉහළ. ඔව්, අපි හිතනවා විශාල ඇත්තටම ගොඩාක් උත්තරීතර අල්ලපු තරගයක මෙහෙටත් පොඩි අවධානයක් යොමු කරමු. ඔක්කොම අත්පොළසන් නාදයක් ලබා දෙන්න අපේ ලස්සන ගහ දැන් ඔන්න තවත් කණ්ඩායමක් තරණය කරනවා. අත්පොළසන් නාදය ලබා දෙන්න, ඔවුන්ව දිරිමත් කරන්න, ඔවුන්ට මෙම ලස්සන ගහේ තිබෙන ලස්සන කොඩිය ගන්න පුළුවන් වෙයිද? ඔවුන්ව දිරිමත් කරන්න. ලස්සන ගහේ විස්තර පැත්තට වැඩි කරගෙන යන අපේ කොල්ලන්ට පුළුවන් නම් අපේ මොනවා හෝ අපි අපේ කොල්ලෝ ටිකට ඔවුන් දිරිමත් කරන්න පුළුවන් අපේ කොල්ලෝ ටිකට අත්පොළසන් නාදයක් ලබා දෙන්න. අපූර්වතම ක්‍රීඩාව අමාරුතම ක්‍රීඩාව බක් මහ උළෙලක තිබෙන ලස්සන ගහ ලස්සන ගහ තරණය කිරීම. ඔබ ඔක්කොම එකතු වෙලා පොඩ්ඩක් පොඩ්ඩක් ඔක්කොම එකතු වෙලා බලන්නකො කොල්ලන්ගේ වැඩ ටික දෙන්න බලන්න අත්පොළසන් නාදය. මෙන්න තව ටිකයි, තව චුට්ටයි දෙන්නෙක් එකතු වෙලා ගහන ගේම. මෙහෙමනම් ඔක්කොම හරියට හරි. කමක් නෑ දෙන්න. ග්‍රීස් ගහන්න ලස්සන ගහ. ඔන්න දැන් ටික ටික ලං වෙනවා. අත්පොඩියක් දෙන්න ඔක්කොම. ඔන්න ටිකෙන් ටික ලං වෙනවා ග්‍රීස් ගහන්න. ඔයගොල්ලෝ නටන්න, ඔයගොල්ලෝ නටන්න සංගීත කොටස. අත්පොඩියක් දෙන්න ඔක්කොම ටික තරගය ජයග්‍රහණය කරා..